සඳහා ආශිර්වාද කිරීම සඳහා සෝ ප්‍රේමා ජයවීර ලොකු අම්මා ඇතුළු මියගිය සියලුම දෙනාට පින් අනුමෝදන් කරන්නට, ටොටෝ පෝස් පැටියාට පින් අනුමෝදන් කිරීම කියන කරුණු කාරණා මුදුන්පත් කර ගැනීමේ අභිලාෂය ඇතුව මේ දානමය පින්කම සිද්ධ කරනු ලබනවා. ප්‍රථමයෙන්ම මේ දානමය පින්කම සිද්ධ කිරීමේ ආනිසංසයන් බලයන් දායකත්වයේ දරන්නා වූ සියලු දෙනාටත්, ඒ දියණිය ඇතුළු පවුලේ සියලු දෙනාටත්, ඔබේ නමින් විදේශගතව යමෙක් සිටිනවා නම් ඒ සියලු දෙනාටත් බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදය, කන්ද උඩරට විරාජමාන වැඩ වාසය කරන දළදා හාමුදුරුවන් වහන්සේගේ ආනුභාවය, ගුණ බලය ආදී සියල්ලම මහා සංඝ රත්නය වශයෙන් ප්‍රාර්ථනා කරනවා. නිදුක් නිරෝගී භාවය චිර ජීවනයම උදා වේවා කියලා ප්‍රාර්ථනා කර සිටිනවා. මහා සංඝ රත්නය මේ අවස්ථාවේදී බලාපොරොත්තු වෙන්නේ කැලණිය චිත්තාභ්‍යාස දිවා සාමූහික පිරිවෙන් විහාරස්ථානය මගින් සිද්ධ කරන ආගමික වතාවත් ආරම්භ කිරීමටයි. ප්‍රථමයෙන් තිසරණ සහිත පංචශීලය සමාදන් කරවීම සඳහා අපි ගෞරවයෙන් යුක්තව ආරාධනා කරනු ලබනවා. කැලණිය චිත්තාභ්‍යාස සංවර්ධන හා පර්යේෂණ ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානයේ විහාර හා තේවා භාර පූජ්‍යපාද හොරපේ ආරියරතන හාමුදුරුවන් වහන්සේට. කවුරුත් තෙවරක් නමස්කාරය කියන්න පන්සිල් සමාදන් වීම සඳහා. බුද්ධං වරණං ගච්ඡාමි, ධම්මං ശරණං ගච්ඡාමි, සංඝං ശරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං।